හායි ළමයි, 190 GSM එකෙන් ටී-ෂර්ට් වගයක් කරලා තියෙනවා අපි මේ පාර. මොකද ගොඩක් කට්ටිය මට මැසේජ් කරලා 190 GSM එකෙන් ටී-ෂර්ට් එකක් කරලා ඉල්ලුවා ගොඩක් කට්ටිය. ඉතින් ඒගොල්ලෝ අපිට කිව්වේ හැම තැනම ප්ලේන් ටී-ෂර්ට් එක රුපියල් 750යි 800යි. එතකොට ඔයගොල්ලන්ගේ DTF එක ගහලා කස්ටමර් සේල් කරනකොට ලොකු ප්‍රයිස් එකක් එනවා. ඒක නිසා අපි අඩු ප්‍රයිස් එකට අපිට 190 එකක් ගේන්න කියලා කිව්ව නිසා ඔයගොල්ලන්ට ලස්සන 190 GSM එකෙන් ටී-ෂර්ට් ගෙනාවා. සාම්පල් එකක් පෙන්නන්නම් ළමයි. ඔයගොල්ලන්ට මම මුලින්ම පෙන්නන්න ඕනේ මේ පැක් එක එන්නේ මෙන්න මේ විදිහට. මේකේ මීඩියම් දෙකයි, ලාජ් දෙකයි, XL දෙකයි ඔක්කොම ටී-ෂර්ට් හයක් තියෙනවා පාට හයකින්. එක ටී-ෂර්ට් එක ප්‍රයිස් එක වෙන්නේ DTF එක ගහලම රුපියල් 750ක් විතරයි. ඒ කියන්නේ DTF එක කරලම රුපියල් 750ක් විතරයි වෙන්නේ. මේ තියෙන්නේ 190 GSM එකේ බැක් ප්‍රින්ට් එක, පිටිපස්සේ ප්‍රින්ට් එක. මේ තියෙන්නේ ඉස්සරහා ප්‍රින්ට් එක. මේ තියෙන්නේ 190 GSM එකෙන් අපි ඔයගොල්ලන්ට කරලා තියෙන රුපියල් 750ට අපි දෙන ටී-ෂර්ට් එක තමයි මේ තියෙන්නේ. ඉතින් මාරම ලස්සනයි. මැටීරියල් එක ගොඩක් ක්වොලිටි ළමයි. මොකද 190 නිසා. ඊගාවට මම පෙන්නන්නම් තව ඩිසයින් එකක්. මේ තියෙන අනිත් ඩිසයින් එක. මෙන්න මේ විදිහට තමයි DTF එක එන්නේ. පැක් එකේ පාට හයක් එනවා. ඒ වගේම තමයි මීඩියම් දෙකයි, ලාජ් දෙකයි, XL දෙකයි තමයි එන්නේ. මේ තියෙන අනිත් DTF එක. ඉතින් DTF එක කරලම ඔයගොල්ලන්ට රුපියල් 750කට අපි 190 GSM එක දෙනවා කියන්නේ මං හිතනවා මේ කාලේ ඔයගොල්ලන්ට ගොඩක් ඒක වර්ත් කියලා. ඒ වගේම තමයි තව දෙයක් කියන්න ඕනේ, මෙන්න මේ වගේ පැක් වල දාලා, පැකට් වල දාලා තමයි මේ එක ටී-ෂර්ට් එකක් ඔයගොල්ලන්ට අපි දෙන්නේ. මොකද එතකොට ඔයගොල්ලන්ට උනත් ඔයගොල්ලන්ගේ කස්ටමර්ට දෙන්න ලේසි. ඔයගොල්ලෝ ගිෆ්ට් අයිටම් කරන කෙනෙක් නම්, ඔයගොල්ලෝ ඇඳුම් බිස්නස් එකක් කරන කෙනෙක් නම් ඔයගොල්ලන්ගේ ෂොප් එකට ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ ක්වොලිටි ටී-ෂර්ට් අපෙන් ගන්න පුළුවන්. 190 එක. මෙන්න මේ ගර්ල් ප්‍රින්ට් එක නම් මාරම ලස්සනයි. සම්පූර්ණ ෆොටෝ එකක් සයිඩ් එකේ දාන්නම් බලන්න. ඉතින් මේ 190 GSM T-shirt ඔයගොල්ලන්ට අපෙන් ඔඩර් කරලා ගන්න පුළුවන්. අපි බල්ක් ඔඩර්ස් උනත් කරනවා. ඔයගොල්ලන්ට කීයක් වුණත් අපෙන් ගන්න පුළුවන්. ඕනම තැනක ලංකාවේ ඕනම තැනක අපි ඩෙලිවරි කරනවා. WhatsApp එකට මැසේජ් එකක් දාලා ඕඩර් එකක් ප්ලේස් කරගන්න. මේ වල ඩිසයින් ටික බලා ගන්න ඕන නම් මට WhatsApp එකට මැසේජ් එකක් දාන්න. මම ඒ ඩිසයින් ටික ඔයගොල්ලන්ට WhatsApp එකෙන් එවන්නම්.